මේ දවස්වල ගොඩ දෙනෙක් මගෙන් අහන ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ගෙදර බිම කොහොමද සකස් කරගන්නේ? එහෙම නැත්නම් ගෙදර ෆ්ලෝ එකට පාවිච්චි කරන්න පුළුවන් හොඳ මැටීරියල් මොනවාද? ඉතින් මේ කියන්නේ ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා. ඉතින් ඒ නිසාම අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා ලක්සරි වයිනයිල් ටයිල්ස්. එහෙම නැත්නම් ලක්සරි වයිනයිල් ප්ලෑන්ක්ස් කොහොමද ඔයා තනියම ඔයාගේ ගෙදර බිමට ඉන්ස්ටෝල් කරගන්නේ කියන එක. ඒ වගේම මේකේ වාසිය අවාසි, ඒ වගේම මේක මිලදී ගන්න කොහින්ද? ඒ වගේම මේකේ කල් පැවැත්ම මේ කියන දේවල් හැමදේම ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් දිගටම මේ වගේ අපි ගෙන වීඩියෝ බලන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම social media වලින් අපි එක දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ flow එකට vinyl install කරගන්න. මේ ලක්ෂරි වයිනයිල් ටයිල් මම මිලදී ගන්නේ ග්ලෝබල් වයිනයිල් ආයතනයෙන්. ඉතින් ඔයාටත් මෙතනින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේක ලංකාවෙම නිෂ්පාදනය කරන්නේ මේකේ ප්‍රොඩක්ට්. මෙතෙන්ට ගිහිල්ලා ඔයාලට මේ ෂෝරූම් එකෙන් ඩිසයින් ගොඩක් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ෂෝරූම් එකට යන්න ගිහිල්ලා මේකෙන් ඔයාලට කැමති ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම මේකේ thickness එක අනුව එක එක වෙනස්කම් වලට අනුව මිලිමීටර් 1.5 මිලිමීටර් 2 ඒ වගේම මිලිමීටර් 3 මේ කියන විදිහට ඔයාට මේ වයිනයිල් ටයිල් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අපි මේ පිළිබඳ වැඩි විස්තර ඉස්සරහට වීඩියෝ එකේදී මේක ඉන්ස්ටෝල් කරන ගමන් කතා කරමු. ඉතින් මේකේ මේ ඩිසයින් විතරක් නෙමෙයි ඔයාට මෙන්න මේ විදිහට තව ඩිසයින් ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වයිනයිල් 2x2 1x1 විදිහටත් මේ වයිනයිල් ටයිල් වාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ ඩිසයින් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඩිසයින් වලින් ඔයාලට කැමති එකක් සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ කාපට් එක ඔයාලට ගොඩක් හෙවි ඒරියා වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් මේක ඇප්ලයි කරන්නේ ඉන්ඩස්ට්‍රියල් වල පාවිච්චියට. ඒ කියන්නේ හොස්පිටල්ස් වල ගොඩක් පාවිච්චි කරනවා. ඒ වගේම ෆැක්ටරි ෆ්ලෝරින් එකටත් මෙන්න මේක ගොඩක් පාවිච්චි කරනවා. ඒ වගේම සර්විස් ඒරියා වගේ දේවල් වලටත් මෙන්න මේ කාපට් එක ගොඩක් හොඳ කාපට් එකක්. ඉතින් මේ සියලුම දේවල් වලට මේ කට්ටිය අවුරුදු 10ක වගකීමක් දෙනවා. තව ගත්තොත් එහෙම මෙන්න මේ පැත්තේ තියෙනවා අර ප්ලෑන්ක්ස් අපි අඩි 3 අඩි භාගේ එන ප්ලෑන්ක්ස් ඒ විදිහට නැතුව සම්පූර්ණ කාපට් එක විදිහටම ගන්නත් පුළුවන්. ඔයාලට කැමති නම් ඒ විදිහට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ටෙම්පරරි යූස් කරන්න අවශ්‍ය නම් මෙන්න මේ විදිහට කාපට් මිලදී ගැනීමෙත් හැකියාව තියෙනවා. මේක නම් ටෙම්පරරි පාවිච්චි කරන්න, ඒ කියන්නේ ගෙයක් රෙන්ට් කරන කෙනෙක්ට බිමට ඉන්ස්ටෝල් කරගන්න ඒ වගේ දේවල් වලට තමයි අවුරුදු 3ක් 5ක් වගේ කෙටි කාලයක් සඳහා අපි අද ඉන්ස්ටෝල් කරන එක ඔයාට අවුරුදු 10ක වොරන්ටියක් හම්බ වෙනවා. ඒ වගේම ලොකු කාලයක් ඒක පාවිච්චි කිරීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේකට අවශ්‍ය කරන ගම් ඒ වගේම තාක්ෂණික දැනුම මේ සියලුම දේත් ඔයාට මෙතෙන්ට ගියොත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක ඉන්ස්ටෝල් කරන ගමන් මේක ගැන වැඩි විස්තර තව ඉස්සරහට කතා කරමු. මේකෙදි මුලින්ම මේක ඉන්ස්ටෝල් කරන්න කලින් අපි ඉන්ස්ටෝල් කරන තැන බිම පිරිසිදු කරන්න ඕනේ. මේක හොඳට අතුගාලා ඉවර වෙලා අපිට මේක මොප් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇප්ලයි කරන්නේ අපි සාමාන්‍ය මේ වගේ සිමෙන්ට් පොලොවකට එහෙම නැත්නම් ටයිල් පොලොවකට ඒ වගේම ටෙරාසෝ ඉතින් මේ වගේ අපිට කැමති එකකට මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් අර රෆ් එකට අපි බිම හදලා මේක අපි ඇප්ලයි කරන්නේ මේ වගේ සිමෙන්තියෙන් සුද මැදගත්ත පොලොවකට තමයි අපි මේක ඇප්ලයි කරන්නේ. ඒ විදිහට අපි මේක හොඳට පිරිසිදු කරගෙන ඉවරලා මේ වගේ තව තියෙන සිමෙන්ති කෑලි මේ වගේ තියෙන අපද්‍රව්‍ය තියෙනවා නම් ගැටි වගේ ඒවා අපි කඩලා ඉවත් කරගන්න ඕනේ. නැත්නම් මේක ඇප්ලයි කරාන් පස්සේ එතන ඉස්සෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ වලවල් තියෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ ෆිනිෂින් හැන්ද මේ විදිහට තිබ්බාන් පස්සේ ඔයාලට හොඳට පේනවා මේකේ හිඩස් තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් ඒ වගේ ගොඩක් ලොකු වලවල් තියෙන තැන් අපි මෙන්න මේ විදිහට පුරවා ගන්න ඕනේ. මේකෙදි සිමෙන්ති වලින් අපි මේක පුරවා ගන්නෙ. ඉතින් මේ විදිහට ෆිනිෂින් හැන්දක් පාවිච්චි කරලා මෙන්න මේ ආකාරයෙන් ඇදගෙන මේක සකස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ටයිල් එකක් උඩ අපි ඇප්ලයි කරනවා නම් ඒකෙත් මේ වගේ ෆිනිෂින් හැන්දෙන් අපි ටයිල් එක උඩින් මේ විදිහට අපි ලෙවල් කරගන්න ඕනේ. මොකද ටයිල් එකේ ඔයාලා දන්නවා ග්ලූ එකක් තියෙනවා. එතකොට ඒ ග්ලූ එක ගාව කොටස කාලයක් යනකොට මේ වයිනයිල් එක එතනින් පාත් වෙලා අපිට පේන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ වගේ තියෙනවා නම් අනිවාර්යෙන් ඒ ටික ලෙවල් කරලා ඉවර වෙලා තමයි අපි මේක ඉන්ස්ටෝල් කරගන්නේ. අපි මේ බිම සකස් කරගන්නකොට මේ සුද මැද ගන්නකොට හරි ලෙවල් එකකට මැදගෙන තිබ්බොත් අපිට කෙලින්ම ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඉතින් මේ දැන් ඇප්ලයි කරන පොළවෙත් ලොකු අඩුපාඩුවක් තිබ්බේ නැහැ. ඒක නිසා අපි චූටි තැන් කීපයක් විතරයි තිබ්බේ. ඒ ටික අපි හදාගෙන ඇප්ලයි කරන ප්‍රොසෙස් එකට ආවා. ඉතින් අර විදියට අඩුපාඩු හදාගෙන ඒවා කපලා ආපහු ඒ
තැන් කිහිපයක් තිබ්බ නිසා මෙතන නම් අපව අපි ඒ තැන් ටික මොප් කරගෙන පිරිසිදු කරගෙන අපි මේක ඇප්ලයි කරන කොටසට ආවේ. ඉතින් මේකෙදී අපි මේ වගේ ගම් එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ ගම් එක ඔයාලට මම කලින් කිව්වා ෂෝරූම් එකෙන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මෙයාලගෙම විශේෂ ගම් එකක් එනවා. ඉතින් ඒක ඔයාලට මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම අපි මේ ගම් එක මේ විදිහට මේ අපේ වයිනයිල් ටයිල් වල ගා ගන්න ඕනේ. ඌල් කාපට් එකක් පාවිච්චි කරලා මේ වගේ කෑල්ලකින් මේකේ ගා ගන්න පුළුවන්. ස්කේපරයක් පාවිච්චි කරලත් මේ ගම් ටික ගා ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට මේ ටයිල් එකේ ගාගෙන ඉවරලා තමයි අපි මේ බිම ගම් එක ගාගන්නේ. ඒක අපි ඉදිරියේදී කතා කරමු. ඉතින් මේකෙදී අපි ඇප්ලයි කරන්නේ 2 mm thickness එකක් තියෙන vinyl tile එකක්. ඉතින් මේකේ 2 mm එකේ wear layer එක තියෙනවා 0.5 mm. ඉතින් මේ wear layer එක කියන්නේ අපි මේ උඩ තියෙන මේ print එක වගේ අපි මේ ඇවිදින area එක ඒක තියෙනවා 0.5 mm. ඉතින් ඒක නිසා මේ අපි මේ ඇප්ලයි කරන එක ගෙදරකට වගේම සාමාන්‍ය මිනිස්සු ගැවසෙන ස්ථානයකටත් මේක වඩා සුදුසුයි. අපි ඉතින් මේක ෂොප් එකකට ඇප්ලයි කරන එකක්. මොකද මේක 2 mm එක මේකට ගොඩක් මැච් වෙනවා. ඒ වගේම මේකේ මම කලිනුත් කිව්වා 1.5 mm එක නම් ගොඩක් ගැලපෙන්නේ ගෙදරට වගේ ස්ථානයකට තමයි. මොකද ගොඩක් සෙනක ගැවසෙන කමර්ෂල් ඒරියා වලට 1.5 mm එක ඉන්ස්ටෝල් කරන්න නැහැ. ඒක නිසා ඒක ගෙදරකට වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඒකටත් අවුරුදු 10ක වොරන්ටි එකක් ලැබෙනවා. මේකටත් අවුරුදු 10ක වොරන්ටි එකක් ලැබෙනවා. මේක ලයිට් කමර්ෂල් ඒරියා වලට තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි මේකේ 3 mm thickness එකක් තියෙන එක එනවා. ඒක heavy commercial areas වලට අපි ගොඩක් පාවිච්චි කරනවා. banks වල, airports වල, ඒ වගේම shopping malls මේ වගේ heavy commercial area වලට අපිට 3 mm එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒක අපිට සෙනඟ ගොඩාක් ගැවසෙන ඒ වගේ තැන්වල ගොඩක් කාලයක් පාවිච්චි කරන්න වඩාත්ම සුදුසුයි. ඉතින් ගැලපෙන විදිහ අනුව ඔයාගේ මුදල ඒ වගේම ඔයාගේ පාවිච්චි කරන ස්ථානේ මේ වගේ ගැලපෙන දේ අනුව ඔයාලට මේක තෝරගන්න පුළුවන්. එතෙන්ට ගිහිල්ලත් ඔයාලට මේ සියලුම විස්තර එතනින් දැනගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මේ නම්බර් එකට කෝල් කරලත් ඔයාලට මේ පිළිබඳ වැඩි විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ වෙනස පෙන්නුවොත් එහෙම ඔයාලට හොඳට පේනවා ඇති මෙන්න මේ වගේ ඝනකම් තුනකට තමයි එන්නේ. හොඳට මේ වීඩියෝ එකේදී ඔයාලට පේනවා ඇති මේකේ ඝනකම් තුනේ වෙනස 1.5 2 ඒ වගේම 3 mm කියන එකේ වෙනස. එතකොට ඔයාලට කැමති එක මිලදී ගැනීමේ හැකියාව තියෙන මේ විදිහට අපි බලමු දැන් මේකේ මේ ප්ලෑන්ක්ස් වල මේ ගම් ටික ගාගෙන ඉවර වෙලා අපි ඊළඟට මොකද්ද කරන්නේ. ඉතින් මේකෙදි මුලින්ම අපි මේකේ මුළු පරස් ඇරෙන විදිහට vinyl tile එකක් අලවා ගන්න ඕනේ. ඉතින් ඒකට කලින් මේ විදිහට අපි මේක බිත්තියට හොඳට හේතු කරලා අපි පටන් ගන්න තැන බිත්තියේ ඇදයක් තියෙනවා නම් එතකොට ඒ හැඩයට අපි මේක කපා ගන්න ඕනේ. මේකේ මුල්ලෙන් ස්කේටින් එක වදිනකොට මේ කෙලවරවල් කොහොමත් වැහෙනවා. නමුත් අපිට මේක කෙලින් හදා ගන්න නම් මේ විදිහට අපි මේ බිත්තියේ හැඩයට මේක කපා ගන්න ඕනේ. මොකද මේ බිත්තියේ හැඩයක් තියෙනවා අපි මෙතන ඇප්ලයි කරන්නේ. ඒක තමයි අපි මේ විදිහට කොටසක් කපලා ඉවත් කරගෙන මේක මුළු පරස් අරගෙන අපි ඒක සකස් කරගත්තා. ඊට පස්සේ අපි ගම් එක මේ බිමට දාගෙන ඉවරලා මෙන්න මේ විදිහට හොඳට මේ ගම් එක බිම ගා ගන්න ඕනේ. එතකොට මේකෙදි ඔයාලට ස්කේපරයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට ඔයාලට මේ සම්පූර්ණ අලවන ඒරියා එකේ අපි මුලින්ම කොටසක තමයි ඉන්ස්ටෝල් කරගන්නේ. ඒ කියන්නේ කොටසින් කොටස තමයි අපි ඉන්ස්ටෝල් කරගෙන යන්නේ. මොකද එකපාර ගම් එක සම්පූර්ණ දාගෙන මේක මේව කරන්න බෑ. ගම් එක වේලිලා හොඳටම වේලුනොත් මේක අපිට ආපහු ඉන්ස්ටෝල් කරන්න බෑ. ඉතින් මේක මේ විදිහට ගාගෙන ඉවරලා අපි අර ටයිල් වල ගාගත්ත ප්‍රමාණයට ගැලපෙන විදිහට මෙතන බිමත් අපි ඒ ටික ගාගෙන ඉවර වෙලා අපි මේක ඉන්ස්ටෝල් කරගෙන යන්නේ. එතකොට අපි මේක ගාලා විනාඩි 10ක් විතර වේලෙන්න තියලා තමයි අපි මේක අලවා ගන්න. එතකොට අපි අර හරියට හදාගත්ත ටයිල් එක මුලින්ම මේ විදිහට අලවා ගන්නවා. ඊට පස්සේ අපිට එක එක ටයිල්ස් අපිට අලවගෙන යන්න තියෙන. ඉතින් මේක වේලිලා ඇලවුනහම මේක හොඳට ඇලවෙනවා. අපව අපිට මේම ගලවන්න බෑ. ගොඩක් ශක්තිමත්ව මේක බැඳෙනවා. අපි මේකේ ඩිසයින් එක අනුව අපි මේක සකස් කරගන්න ඕනේ. කියන්නේ අපිට මේකෙත් ඩිසයින් කීපයකට සකස් කරගන්න පුළුවන්. අපි එක කෙලින්ම අලවන්න නැතුව මෙන්න මේ විදිහට ඊළඟ එක අපි කපලා පොඩි කෑල්ලක් අලවා ගන්නවා. එතකොට අර එක කෙලින් තීරු වෙන්නේ නැති විදිහට අපිට මේක අලව ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙත් අර කලින් එකේ වගේම මේ කෙළවරේ බිත්තියේ පොඩි හැඩයක් තියෙනවා. ඒ හැඩයට අපි මේක සකස් කරගන්න ඕනේ. ඉතින් පළවෙනි එක
සකස් කරගත්තාම පස්සේ ඒකට හේතු වෙන්න සකස් කරගන්න මේ බිත්තිය මුල්ල පැත්තේ පොඩි හැඩයක් තිබ්බයි. ඒක තමයි කපලා ඉවත් කරගත්තේ. ඔයගෙත් ඒ ඇප්ලයි කරන තැනට ගැලපෙන විදියට සකස් කරගන්න. හරි හතරස් නැත්නම් මේ විදියට ඒ මුළු පරස් කොටසක් එනවා නම් ඒකට ගැලපෙන විදියට කපාගෙන ඔයාලට සකස් කරගන්න පුළුවන්. පේපර් කටර් එකෙන් ඔයාලට මේක කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉන්ස්ටෝල් කරන ගමන්ම අපි මේකේ වාසිත් කතා කරමු. මේක water proof ඒ වගේම fire retardant. ඒ කියන්නේ ගිනි ඇවිලීමක් ස්ප්‍රෙඩ් වෙන්නේ නැහැ. ඒ ඇවිලුණු තැනින් එහාට යන්නේ ඒ ඇවිලෙන තැන විතරයි ඇවිලෙන්නේ. ඉතින් ඒක ගොඩක් වැදගත්. මොකද නැත්තම් ඇවිලීගෙන යන්න පුළුවන්. ඒ විදියට වෙන්නේ නැහැ මේකෙදි. ඒක නිසා fire safety improve වෙනවා. ඒ වගේම මේක ලයිට් වෙයිට්. ඒ කියන්නේ ටයිල් එකක් එක්ක ගත්තොත් එහෙම ටයිල් එකකට වැඩිය මේකේ බර ගොඩක් අඩුයි. එතකොට තට්ටු නිවාසවල ස්ට්‍රක්චර් එකට වැටෙන බර ගොඩක් අඩු කරගන්න පුළුවන් මේ වයනයිල් ටයිල් එක පාවිච්චි කරොත්. ඒ වගේම මේකේ ලුක් එකත් ලීයක ලුක් එකක් වගේ නැචරල් ලුක් එකක් අපිට ගන්න පුළුවන් මේක ඇප්ලයි කරලා. ඒ වගේම තමයි ඕනේ ෆ්ලෝ එක අපිට අලවන්න පුළුවන්. ඒ කියන්නේ සිමෙන්ට්, ටෙරාසෝ, ටයිල් මේ වගේ ඕනේ ෆ්ලෝ එක අපිට මේක අලව ගන්නීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ UV coating එකක් එනවා. ඒ වගේම anti slip soft. ඒ වගේම මේකේ maintenance ගොඩක් පහසුයි අපිට. මේක ඩෙටෝල් වගේ දාලා මොප් කරගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරගන්න එක ඔයාටම කරගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයාට තනියම මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක environmental friendly. එහෙම කියන්නේ හේතුව මේක රීසයිකල් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක පාවිච්චි කරලා මේක අපි වෙනස් කරනවා නම් මේක අපිට ගලවලා අලුත් එකක් සකස් කරනකොට අපි මේ ගලවලා අයින් කරන එක ආපහු අපිට මේ කම්පැනි එකට දීලා ඉවර වෙලා අපිට ඒ දිනට පවතින මුදලට ගැලපෙන විදිහට අපිට මුදලක් ලබා ගන්නත් පුළුවන්. ඒකල්ලා අපිට අලුතෙන් මිලදීගෙන ආපහු අපිට මේකක් ඇප්ලයි කර ගැනීමෙත් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට එක් කොටසින් කොටස අපිට මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන යන්න පුළුවන්. ඒ විදිහට අපි ඉන්ස්ටෝල් කරලා අපි මේකේ අවසාන හරිය මෙන්න මේ විදිහට අවශ්‍ය ගානට කපාගෙන මේ පැත්ත අලවලා අපි අනිත් එක උඩින් තියලා ඉවරලා මෙන්න මේ විදිහට පේපර් කටර් එකෙන් යට එක කපාගෙන මෙන්න මේ විදිහට අපිට ඒ කොටස ඉවත් කරගෙන මෙහෙම සම්බන්ධ කරනකොට මේක හරි කෙලින්ම සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ කියන්නේ හිඩැස්සෙන්නේ නැති විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. මොකද හේතුව අපි පේපර් කටර් එකෙන් අර අනිත් එක උඩ තියලා කපනකොට මේක හරියට මෙතෙන්ට ඕනේ හැඩයට ඕනේ ගානට අපිට කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා මේකේ මේ විදිහට කෙලවරවල් මුළු මේවා සකස් කරනකොට මේ විදිහට සකස් කරොත් ඔයාලට ගොඩක් පහසුයි මේක ඉන්ස්ටෝල් කරගන්න. ඒ වගේම මේක රබර් මිටියක් වගේ එකක් පාවිච්චි කරලා එකිනෙක සම්බන්ධ වෙන විදිහට සකස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට සකස් කරගෙන ගිහිල්ලා අපි අවසාන මේ කෙලවර සකස් කරද්දී අවසාන පටිය දාලා ඉවරලා මේ විදිහට අනිත් එක මෙන්න මේ විදිහට අපි තියාගන්නවා. ඊට පස්සේ අර කලින් කියා වගේම පේපර් කටර් එකෙන් ගානට තියලා ඉවරලා කපා ගන්න පුළුවන්. එහෙම නැතුව අපිට කෙලවර එක කපලා අලවන්නත් පුළුවන්. නමුත් ගොඩක් ඔයාලට පහසු විදියක් තමයි කියන්නේ. මොකද මේක DIY ප්‍රොජෙක්ට් එකක් විදියට ඔයාම තනියම කරනකොට ඔයාලට මේක ගොඩක් පහසුවෙන් කරන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඔයාලට ඇදයන් නැති විදියට අඩුපාඩු අඩුම විදියට කරන විදිය තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් මේ විදියට මාක් කරගෙන අයින් වෙන කොටස අපිට මේ පැත්තෙන් මේවා කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ගම් එක අපි අර උඩ තියලා මේවා කරනකොට වෙයිලා තිබ්බොත් ආපහු ගම් එක ගාලා පොඩි වෙලාවක් තියලා ඉවර වෙලා ආපහු අලවා ගන්න පුළුවන්. අපිට අර කැපෙන්න ඕන ලේයර් එක කපලා ඉවර වෙලා මෙන්න මේ ආකාරයෙන් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට අර ලස්සන්ට කෙලවර සකස් කරගන්න පුළුවන්. මොකද කෙලවර එක බිත්තියටම හේතු වෙන්න අපි ඇප්ලයි කරලා තමයි අර විදියට මැද එක ඇප්ලයි කරේ. ඉතින් මේ විදියට මේකේ පිළිවෙලින් පිළිවෙලට අපි මේක ඇප්ලයි කරගෙන ඇවිල්ලා අවසානයේ කෙලවර ඒ විදියට අපිට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ ගොඩක් ඩිසයින්ස් තියෙනවා මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම මට ප්‍රශ්නයක් ඇති මේක පඩිපෙළකට වගේ ඇප්ලයි කරනවා නම් කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. ඉතින් පඩිපෙළකට විතර නෙවෙයි වෝල් එකකට උනත් ඇප්ලයි කරන්න පුළුවන්. පඩිපෙළ සකස් කරලා ඉවර වෙලා මේ මුල්ලට මේ වගේ නිකල් බාර් වාට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේවා මිලදී ගන්න විදිය මේ සියලුම විස්තර වාට කතා කරලා දැනගන්න පුළුවන්. අපි මේ විදියට මේ පඩිපෙළේ කෙලවර මේ විදියට මේ L එක තියලා ඉවර වෙලා මෙන්න මේ විදියට ඇන අල්ලගෙන මේ සිදුරුවලට ඒ කියන්නේ රෝල් ප්ලග් වලින් බෙදලා ඇන අල්ලගෙන මෙන්න මේ ආකාරයෙන් පුළුවන් මේ ප්ලෑන්ක් එක උඩ මේ විදියට අලව ගන්න. එතකොට මේකේ ලස්සන පෙනුමක් ඔයාලට මේකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක විතරක් නෙමෙයි මේකේ ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් ඒක අර විදියටම රෝල් ප්ලග් වලින් ඇන අල්ලලා ඉවරලා පඩි පෙළට ඒ විදියට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්.
ඒවගේම තමයි අපිට මෙන්න මේ පටියක් පාවිච්චි කරලා මේකට අපි රෙඩියුසර් කියලා කියන්නේ මේකක් පාවිච්චි කරලා අපිට ෆ්ලෝ එකක කෙලවර මේ විදියට නවත්ත ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට තව පාවිච්චි කරන්න පුළුවන් අපේ මේ ස්කේටිං අපේ ෆ්ලෝ එකට ගැලපෙන විදියට වාට ෂෝරූම් එකට ගිහින් බලලා මේක මිලදී ගන්න පුළුවන්. මේක ඉන්ස්ටෝල් කරගන්න කොටස ඔයාට කරගන්න ටයිම් එකක් නැත්නම් මේ ආයතනයට කතා කරලා වාට යාළට කියලත් මේක කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ කට්ටියට ගොඩක් අවෝඩ්ස් හම්බෙලා තියෙනවා අවුරුදු කීපෙකම අවෝඩ්ස් මෙයාලට හම්බෙලා තියෙනවා. ඉතින් ඒවගේම තමයි මෙයාලගේ ප්‍රොජෙක්ට්ස් ගොඩක් බලාගන්න පුළුවන් මේ තියන්නෙත් මෙයාලගේම ප්‍රජෙක්් තව ඔයාලට පොටෝස් බලාගන්න ඕන්නම් මෙයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලාගන්න පුළුවන් www.globalvinyl.lk වගේ මේ විදිහට gflow.lk හරහා ඔයාලට ඔන්ලයින් නෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. වාට ප්‍රශ්නයක් ඒම නැත්තම් වාට දැනගන්න දෙයක් තියෙනවා නම් මෙයාලා ෂෝරූම් එකට ගිහින් දැනගන්න පුළුවන්. එහෙම නැත්තම් මේ වැඩ නම්බරෙන් කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට මේ කට්ටිය සම්බන්ධ කරගෙන ඔයාලා ගෙදර ෆ්ලෝ එක ලස්සනට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම අපි ඉස්සරහට ගෙන ලස්සන වැදගත් වීඩියෝ බලන්න channel එක එක්ක දිගටම එකතු වෙලා ඉන්න channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුෙන් අදට අපි සමු ගන්නවා. සුබ දවසක්.